අයිබුවන් කෙල පිළිගන්නවා FT YouTube channel එකේ අලුත් වීඩියෝ එකට හැමෝම. ඉතින් යාළුවනේ අදත් මම ඔයාලට e-money සම්බන්ධව වීඩියෝ එකක් තමයි අරගෙන ආවේ. ඉතින් වීඩියෝ එකට යන්න කලින් මම ඔයාලට කියන්න, ඔයාලා තාමත් මගේ YouTube channel එක subscribe කරලා නැත්නම් යට තියෙන රතු පාට subscribe button එක click කරලා දැම්ම subscribe කරන්න. ඊළඟට එන bell icon එක click කරලා තියාගන්න, මම දාන videos ඔයාලා ගාවටම ගෙන්න ගන්න පුළුවන්. ඉතින් යාළුවනේ වීඩියෝ එකට යන්න කලින් මම ඔයාලට පොඩි හැඳින්වීමක් කරනවා. මේ e-money අලුතෙන් පටන් ගන්න අයට සහ අලුතෙන් පටන් අරගෙන ඉන්න අයට, ඉතින් මම ඔයාලට කියන්න බලාපොරොත්තු වෙන්නේ මේ e-money පටන් ගත්තාම මේක මේ පටන් අරගෙන සතියෙන් දෙකෙන් මාසෙන් දෙකෙන් නම් ලොකු මුදලක් හොයාගෙන ඒ වගේ කරන්න නම් බලාපොරොත්තු වෙන්න එපා. එහෙම කරන්න බෑ ඇත්තටම. ඉතින් යාළුවනේ මම ඔයාලට කියන්නේ මේකෙදි ඔයාලා කාලය තමයි ප්‍රධාන වශයෙන්ම වැදගත් වෙන්නේ. ඔයාලා මේකට කාලය වෙන් කරගන්න මුලින්ම e-money පටන් ගන්න අය අලුතෙන්. ඉතින් ඊගාවට තමයි මේකේ රැඳී සිටීම ගොඩක් වැදගත් වෙනවා. මොකද අපිට මේ e-money කියන්නේ අපිට නිකන් ඉඳන් සල්ලි දෙන්නේ නැහැ කවුරුවත්. ඉතින් අපි යම්කිසි කැපකිරීමක් කරන්න ඕනි. ඒ කරලා තමයි අපිට අපේ අතල්ට මුදලක් ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් ඒකෙදි ඔයාලා සාමාන්‍යයෙන් මේ දෙයක් පටන් ගත්තාට පස්සේ ඒ දේ පටන් අරගෙන සතියක් දෙකක් මාසයක් මාස දෙක තුනක් කරලා ඒකෙදි ලොකු මුදලක් අතර ගන්න බැරුණා කියලා මේකෙන් වැඩේ නවත්තන්න එපා. මේක සාමාන්‍යයෙන් නිවැරදිව කරනවා නම් සාමාන්‍යයෙන් මාස 6ක් වගේ කාලයක් කරාගෙන යද්දී ඔයාලට මේ සම්බන්ධව අවබෝධයක් ලබා ගන්න පුළුවන්. එතකොට ඔයාලට තේරෙනවා මේකෙදි ඔයාලා කොහොමද ඉස්සරහට වැඩ කරාගෙන යන්න ඕනි කියලා. ඉතින් මුලින් පටන් ගත්ත ගාම ලොකු මුදලක් හොයන්න බලාගෙන නම් e-money පටන් ගන්න එපා. ඒක තේරුමක් නැහැ ඇත්තටම. ඉතින් ඒක තමයි ඔයාලට මට කියන්න තිබ්බේ. එහෙමනම් යාළුවනේ අපි වීඩියෝ එකට යමු. මම ඔයාලට අද හඳුන්වලා දෙන්නේ මේ BTC Clicks කියන වෙබ්සයිට් එක. ඉතින් මේ වෙබ්සයිට් එක අපිට ගොඩක් හොඳ වෙබ්සයිට් එකක්. මේකේ වැඩ කරන්න පුළුවන්, අපිට ෆෝන් එකකුත් පුළුවන්. ඉතින් මේ වෙබ්සයිට් එක තමයි මම ඔයාලට හඳුන්වලා දෙන්නේ අද. මේකේ වැඩ කරන්න මුලින්ම ඔයාලට රෙජිස්ටර් වෙන්න ඕනි. මම මගේ වීඩියෝ එක පහල ඩිස්ක්‍රිප්ෂන් එකේ ඔයාලට මගේ ලින්ක් එක දාලා තියනවා. ඔයාලා ඒකේ යන්න. ඒ ගියාම ඔයාලට මෙන්න මේ වගේ page එකක් open වෙනවා. මේ page එකේ ඔයාලට මුලින්ම තියෙන ඔයාලගේ Gmail address එක දෙන්න. ඔයාලා දැන්ට පාවිච්චි කරන ඊගාවට confirm කරන්න ඒ Gmail address එක નિවරදිව ඊළඟටත් දෙන්න. ඊගාවට password එක දෙන්න. මම කියන්නේ ඔයාලට මේකට password එක දෙන්න කොහොමද කියලා. ඔයාලා simple වලින් ඉංග්‍රීසි අකුරු තුනක් දෙන්න. ඊගාවට @ mark එක දෙන්න. ඊට පස්සේ ඉලක්කම් හතරක් දෙන්න. ඊගාවට නැවතත් ඒ විදිහටම ඒ පාස්වර්ඩ් එක නැවතත් දෙන්න කන්ෆර්ම් කරන්න. ඒක දුන්නට පස්සේ ඔයාලට පාස්වර්ඩ් එක નિවරදි. හරි. ඊගාවට ඔයාලට මෙතන තියෙනවා I am not Robert කියලා. ඔයාලා එතන ක්ලික් කරන්න. එන ෆොටෝස් වලින් ඔයාලා එතන කන්ෆර්ම් කරා ගන්න. ඔයාලගේ දීලා තියෙන ෆොටෝස් මොනවද කියලා බලලා මම ඔයාලට පෙන්වන්නම්. මෙතනින් වෙරිෆයි කරන් තියෙන මෙතන අයල මේ චිම්නි කියලා තියෙන. ඒ වගේ ඔයාලට පුළුවන් මේකේ තියෙනවා මෙතන මේ විදියට මේක සිලෙක්ට් කරලා ඔයාලා වෙරිෆයි දෙන්න. ඊට පස්සේ ඔයාලට මෙතන රයිට් ටැග් වැටෙනවා. ඒ රයිට් ටැග් වැටුණාට පස්සේ ඔයාලට ඊළඟට තියෙන මෙතන සයින් අප් කියලා තියෙනවා. ඔයාලා සයින් අප් කියන තැන ක්ලික් කරන්න. මම මේක ෆිල් කරන්නේ නැහැ. මොකද මම දැනට මේක account එකක් හදාගෙන වැඩ කරාගෙන යනවා. ඉතින් මම මේකේ වීඩියෝ එක මම මේක වැඩ කරන්න පටන් අරන් ගොඩක් කල්. හැබැයි මම ඔයාලට මේකේ වීඩියෝ එකක් ගෙනාවේ නැහැ. හේතුව තමයි මේක හරියටම සල්ලි ගෙවනවද කියන එක මට කන්ෆර්ම් කරා ගන්න ඕනේ වුණේ හින්දා. ඉතින් මම මේ වෙබ්සයිට් එක අඳුන්නගත්තේ මගෙත් මම දැනට විදේශගතව ඉන්නේ. මම රැකියාවක් කරනවා. ඉතින් බංග්ලාදේශ වල එක්කෙනෙක් මගේ යාළුවෙක් ඉන්නවා. ඉතින් එයා මේ වෙබ්සයිට් එකේ වැඩ කරා. ඉතින් මෙයාගෙන් තමයි මාත් මේක පටන් ගත්තේ. එයාගේ ලින්ක් එක හරහා. ඉතින් එයා මේ සතිය මේකේ කෑෂ් විඩ්‍රෝ කරා. ඉතින් ඒකෙන් තමයි මම ඔයාලට මේකට වීඩියෝ එකක් ගේන්න හිතුවේ. ඉතින් මම ඊළඟට ඔයාලට තියෙන්නේ මේකේ ඔයාලා සයින් අප් දුන්නාම ඔයාලට එනවා ඔයාලගේ Gmail address එකට කන්ෆර්ම් කරන්න මේල් එකක්. ඔයාලා ඒකෙන් ගිහිල්ලා එතන තියෙන link එක click කරන්න. ඊට පස්සේ ඔයාලට මේකට login වෙන්න පුළුවන්. මම ඔයාලට පෙන්නන්නම් login වෙන්න.
එතු යාට ලොගින් එන්න මේ වගේ තමයි තියෙන්නේ. ඔයාලා අතන දීපු ඊමේල් ඇඩ්‍රස් එක ඔයාලා නිවැරදිව දෙන්න. ඊගාවට ඔයාලගේ පාස්වර්ඩ් එක නිවැරදිව දීලා මෙතන ටික් එක දාන්න තියෙනවා. මෙතන රයිට් එක දාලා ඔයාලට මෙතනින් ලොගින් එන්න පුළුවන්. ලොගින් වුණාම ඔයාලට මේ වගේ තමයි දැනගන්න පුළුවන් ඔයාලගේ පේජ් එක. ඔයාලට පේනවා ඇති මේකේ මගේ දැනට තන චතෝති තියෙනවා. මේක චතෝති සමය අපිට එකතු කරන්න තියෙන්නේ. මෙතන මගේ මේන් මෙතන මගේ බැලන්ස් එක 0.05යි 5යි 6යි 5යි 7ක් තියෙනවා. ඒක තමයි මගේ බැලන්ස් එක. මම මේක වැඩ කරන්න නම් දැන් ගොඩක් කල් වෙනවා. සාමාන්‍යයෙන් මාසෙකට වැඩි. මම කිසිම රෙෆර් කෙනෙක් නැතුව මේක මම ඇඩ් ක්ලික් කරලා ගත්තු පොයින්ට්ස් ගන්න තමයි මේ තියෙන්නේ. ඉතින් මම ඔයාලට කියනවා මේක ඔයාලට කොහොමද කැෂ් ඇන් කරන්න තියෙන්නේ කියලා. මෙතන සර්ප් ඇඩ්ස් කියලා තියෙනවා. ඔයාලා එතන ක්ලික් කරන්න. එතන ක්ලික් කරාම ඔයාලට මෙන්න මේ වගේ තමයි ඕපන් වෙන්නේ. මේවා තමයි ඇඩ්ස් තියෙන්නේ. මට අද තියෙනවා මෙතන ඇඩ්ස් 9ක් තියෙනවා. මෙතන ඇඩ් 9ක් තියෙනවා ඔයාලට පේනවා ඇති. මේක මෙතන මේ ලින්ක් එකක් තියෙනවා ඔයාලට තියෙන්නේ. මෙතන මේ ලින්ක් එක ක්ලික් කරන්න. ලින්ක් එක ක්ලික් කරාම මේ වගේ පේජ් එක ඕපන් වෙනවා. ලෝඩ් වෙනවා ඔයාලට පේනවා ඇති. මෙතන මේ අලුතෙන් පේජ් එකක් ඕපන් වෙනවා. ඒ ඕපන් වෙනවත් එක්කම ඔයාලට බලාගත හැකි මේකේ මෙතන මෙතන ලෝඩ් වෙනවා. මෙතන ඔයාලට පේනවා ඇති තප්පර ගාන. ඉතින් මේකේ මේ ඇඩ් එක සම්පූර්ණ මෙතන බින්දුව වැටෙනකම් ඔයාලා මේකෙන් අනිත් වෙබ්සයිට් වලට යන්න එපා. මේක මෙහෙම තියාගන්න. මේ විදිහට තමයි මේකේ ඇඩ් ක්ලික් කරන්න තියෙන්නේ. මේක ෆෝන් එකෙන් වුණත් ලේසියෙන්ම කරන්න පුළුවන්. සාමාන්‍යයෙන් දවසකට විනාඩි 5ක් වගේ තමයි යන්නේ. ඉතින් ලේසි වැඩක් තියෙන්නේ. ඊගාට මෙතන දැන් මට ආවා මෙතන I am not robot කියන තැන ක්ලික් කරන්න. ඊගාට ඉස්ට්‍රෝ පොන්ට් තියෙන්නේ. මම ඒ ටික සිලෙක්ට් කරනවා. ඒ ටික සිලෙක්ට් කළා මම මෙතන වෙරිෆයි දෙනවා. ඊගා රයිට් එක ගන්නවා. මෙතන සබ්මින් කියලා තියෙනවා. එතන ක්ලික් කරන්න ඕනේ. එතකොට ඔයාලට පේන ඇති මට අදාළ සතෝසි මගේ account එකට add වුණා කියලා මෙතන message එකක් එනවා. මේක කොළපාටින් මේ ආවට පස්සේ මෙතනින් ඔයාලට පුළුවන් මේක cut කරන්න. මේ තියෙන ඊළඟ add එක මම ඒකටත් යන්නම්. ඉතියාලෝනේ මේ වෙද්දි ගොඩක් BTC වල මිල ගොඩක් අඩු වෙලා තියෙන්නේ. ඉතින් මේ දවස්වල අපිට පුළුවන් තරම් BTC එකතු කරලා තියාගත්තොත් අනිවාර්යයෙන්ම මේ BTC නැවතත් ගණන් යනවා. සාමාන්‍යයෙන් ලංකා මුදල බැලුවොත් එහෙම එක BTC එකක් 156කට වගේ ගියා මට හොඳට මතකයි. ඉතින් අපිට පුළුවන් තරම් මේවා එකතු කරලා තියාගත්තොත් නැවතත් ඒ වගේම ගණන් යනවා මේ BTC. ඒකින්ද ඔයාලට පුළුවන් නම් ඔයාලගේ Coinbase account එකට ඔයාලා Bitcoin account එකට එකතු කරලා තියාගන්න. ඔයාලට Bitcoin account එකක් නැත්නම් ඔයාලට පුළුවන් Anura ASD කියලා ඔයාලා YouTube එකේ search කරන්න. මගේ YouTube channel එකේ තියෙනවා Coinbase account එක හදාගන්න video එක. ඔයාලට ඒක බලලා ලේසියෙන්ම Coinbase account එකක් හදාගන්න පුළුවන්. ඔයාලට පේනවා ඇති මේ ad එකෙත් මෙතන load වෙනවා. මේක මේ වෙන වෙබ්සයිට් එකක්. ඔයාලා මේ වෙබ්සයිට් එකට යන්න එපා. මේක සම්පූර්ණ ලෝඩ් වෙනකන් ඉන්න ඕනේ. ඊට පස්සේ මෙතන ආවමට මෙතන 15න් එකක් අඩු කරන්න තියෙන්නේ. එතකොට මම මෙතන 15න් එකක් අඩු කරනවා. 15න් එකක් අඩු වුණාම 14යි. මම මේක මෙතන ටයිප් කරලා මෙතන සබ්මින් කියලා තියෙන තැන ක්ලික් කරනවා. එතකොට ඔයාලට පේනවා ඇති මෙතන මට අදාළ BTC මගේ account එකට add වුණා කියලා message එකක් එනවා. එතකොට මම මෙතනින් මේ add එක close කරනවා. ඒ විදිහට තමයි යාළුවනේ මේකේ වැඩ කරන්න තියෙන්නේ. ඊළඟට මම ඔයාලට කියන්නම් මේකේ තව ඔයාලට මුදල් earn කරන්න තියෙන ක්‍රමයක් තියෙනවා.
ඉතින් මේක ගොඩක් හොඳ සයිඩ් එකක් පටන් ගන්න. මෙතන තියෙනවා ඔයාලගේ රෙපරල් ලින්ක් එක තමයි මෙතන තියෙන්නේ. මේ තියෙන මගේ රෙපරල් ලින්ක් එක. එතකොට මේ රෙපරල් ලින්ක් එක හරහා ඔයාලා මේකට යාළුවෝ ඔයාලට පුළුවන් ජොයින් කරගන්න. එතකොට ඔයාලගේ රෙපරල් ලින්කෙන් ඔයාලගේ යාළුවෝ එකතු කරගෙන මෙහෙරත් ඔයාලට පුළුවන් මේකේ ඔයාලට හම්බ වෙන කමිෂන් එකක් ඔයාලගේ යාළුවෝ earn කරන මුදලෙන්. ඒකෙන් ඔයාලගේ යාළුවන්ට කිසිම හානියක් වෙන්නේ නැහැ. ඉතින් ඒ විදිහට තමයි යාළුවනේ මේක වැඩ කරන්න තියෙන්නේ. පොඩි දෙයක් කරන්න තියෙන්නේ ඔයාලා මේක පටන් ගන්න. ඉතින් පටන් ගන්න වැඩ කරාගෙන යන්න. මොන හරි ගැටලු තිබ්බොත් ඔයාලා මට කමෙන්ට්ස් කරන්න, මම ඔයාලට උදව් කරන්නම්. එහෙමනම් යාළුවනේ අපි නැවතත් මේ වෙනුවෙන් වීඩියෝ එකෙන් හමු වෙමු. අදට මම මේ වීඩියෝ එකෙන් සමු ගන්නවා.